කවුඩුල්ල ජාතික වනෝද්‍යානය හබරන මන්සන්දියෙන් ත්‍රිකුණාමල මාර්ගයේ කිලෝමීටර් 13ක් ගිය පසු හමුවන හතරැස්කොටුව හන්දියෙන් මින්නේරිය මාර්ගයේ කිලෝමීටර් 4ක් පමණ ගමන් කරන විට අපට කවුඩුල්ල ජාතික වන උද්‍යානය හමු වෙනවා. මේ වන උයන ප්‍රසිද්ධියක් උසුලන්නේ එකවර අලියතුන් 400ක් පමණ දැකගත හැකි අපූර්වතම ස්ථානයක් ලෙසයි. භූමි ප්‍රමාණයෙන් 3/2ක් මුළුමනින්ම පාහේ වසරේ මාස කිහිපයක් ජලයෙන් වට වී පවතින ශ්‍රී ලංකාවේ එකම ජාතික උද්‍යානය ලෙස කවුඩුල්ල ජාතික උද්‍යානය හැඳින්විය හැකියි. මේ වන උයනට වියලි කාලයේ එළඹෙන වකවානුවේ මේ අලි ගහණය අපට හොඳින්ම දැකගත හැකියි. දහසකට වඩා අලි ඇතුන් මෙහි වෙසෙන බව වනජීවී කාර්යාලය පවසනවා. උතුරේ සිට විහිදෙන මුහුදු මට්ටමේ සිට මීටර් 60ත් 500ක් දක්වා වූ කඳු ශිඛර වලින් යුත් කඳු වැටියක් මෙම උද්‍යානය තුළ බටහිර මායිමේ පිහිටා තිබෙනවා. නැගෙනහිරෙන් කවුඩුල්ල ජලාශයෙන්ද උද්‍යානය තුළ යෝධ ඇල දකුණු මායිමේ සිට උතුරු මායිම දක්වා විහිදී තිබෙනවා. අපට මේ ජාතික වනෝද්‍යානයේ සංචාරය කරන මොහොතේදී දුර්ලභ දසුනක් අපේ කැමරා කාචයේ සටහන් වුණා. ඒ මද කිපුණු අලියෙක් ලෑන්ඩ් ක්‍රූසර් රථයකට පහර දුන්න අවස්ථාව. ඊසාන දිග මෝසම් වැසිවලින් පෝෂණය වන කවුඩුල්ල ජාතික උද්‍යානයේ වියලි කාලගුණය වසරේ අප්‍රේල් මාසයේ සිට ඔක්තෝබර් මාසය දක්වා පවතිනවා. වාර්ෂික වර්ෂාපතනය මිලිමීටර් 1500ත් 2000ත් අතර වනවා. වාර්ෂික උෂ්ණත්වය සෙල්සියස් අංශක 20.6 සිට 34.5ක් දක්වා වෙනස් වෙනවා. මෙහි ජීවත්වන සත්ව විශේෂ අතර 100 ගණනක් අලියතුන් සේම ගෝඩා, තිත්මුවා, කුළුමී හරකා, මීමින්නා හාවා යන සත්ව විශේෂ ප්‍රධාන තැනක් ගන්නවා. මාංශභක්ෂකයන් වන කොටියා, කොළදිවියා, හඳුන්දිවියා, වල් බලලා සහ නරියා යන සත්ව විශේෂ අපට මෙහිදී දැකගත හැකියි.